තියෙන්නේ දකුණු පළාතේ ඉඳන් තමයි කියලා. මේ පොත්ත විතරයි පුතේ ගන්න, මේ පොත්ත විතරයි ගන්න පුළුවන්. මේක ලීය. එක පොත්තයි ගන්නෙ. මේ ලීය පාවිච්චියට ගන්නවා ටූත් පික් හදන්න ගන්නවා. කුරුඳු ගහේ කිසිම දෙයක් මේ අපුත් දාන්නේ නෑ. මේක ටූත් පික් හදන්න ගන්නවා. මේ විදිහට මේ කෑලි දෙකක් එකට ජොයින් කරලා, කෑලි දෙකක් මේ වගේ එකට ජොයින් කරනවා. ජොයින් කරලා පොඩි පොඩි කෑලි කැපෙන මේ මැදට පුරව ගන්නවා. පුරවලා මේ වගේ කෑලි ජොයින් කර කර ජොයින් කර කර මේක අපිට මීටරයක් දිගට හදා ගන්නවා. අර පිටරට යවන මැෂර්මන්ට් එක තමයි මීටරයක් දිගට. ඒක දැන් අපිට ඕන ප්‍රමාණයට මේ පුළුවන් හදා ගන්න. ඒ කියන්නේ ඒ තමයි අපි හදා ගන්න මැෂර්මන්ට් එක තියෙන්නේ. ඒ විදිහට හදලා ඉවර වෙලා මේ වගේ ලණු ඇදලා ලණු උඩ තියලා මඟ පවනේ තමයි වේල ගන්නේ. අවුවේ තියලා වේලන්නේ නෑ. අවුවේ තියලා වේලුවාම කුරුඳු වල තියෙන රස ගුණ දෙකම නැති වෙනවා. ඒ වගේම කුරුඳු පොත්ත වෙස් කළු වෙනවා. ඔය දැන් කඩවල තියෙන කුරුඳු ගත්තාම හරිම ලස්සනයි. මේ දෙකම තියලා වේල ගන්නවා. කඩවල තියෙන කුරුඳු හරි ලස්සනයි දැක්කහම අතට ගත්ත ගමන්ම හරි සුවඳක් එනවා මේ විදියට. මොකද ඒ කඩවල තියෙන කුරුඳු ගොඩක් දුරට මේ වගේ වැල් බැඳලා වේලන්නේ නෑ. අවුවේ දාලා වේලන්නේ. අවුවේ දාලා වේලුවහම පුතේ කුරුඳු පොත්ත පාට වෙනස් වෙනවා, කළු වෙනවා. කළු වුණාන් පස්සේ ඒගොල්ලන් මිස් ඒකට ගහනවා ස්ප්‍රේ එක. ඒ ගහන ස්ප්‍රේ එකේ සුවඳ මේ විදියට බැලුවහම හරි සුවඳ. කුරුඳු වල සුවඳක් එන්නේ නෑ. ඒ විදියට බැලුවම. කුරුඳු සුවඳ එන්න ගහන්න පාට එන්න. අවුව තිබ්බහම වේලුවාම කළු වෙනවනේ.